හෙලෝ. හෙලෝ, මේ සදෙව් එකෙන්ද? ඔව්. අයියේ මේ ඔයාලගේ අඟල් 55 ඩිස්ප්ලේ තියෙනවද මේ? මගේ අඟල් 55 තියෙනවා. මොකද්ද මල්ලි ඔයාට ඕනේ ජාතිය? Samsung අය. Samsung. මට Samsung model number එක කියන්න පුළුවන්ද? මොඩල් නම්බර් එක TV එක පිටිපස්සේ තියෙනවා මොඩල් නම්බර් එක. ආ පොඩ්ඩක් ඉන්න. මේ DU 77යි 02. 55 DU 7700ද? 55 DU 7700 genuine part එකම තියෙනවා මල්ලි. ෂුවර්ද අයියේ තියෙනවා? ඔව්, ජෙනුයින් පාට් එකම තියෙනවා. මොකද මං තැන් දෙක තුනකම බැලුවා කොහෙවත් නැහැ. ඕක 2000 ඔව්, ඕක මල්ලි 2024 මොඩල් යන්නේ. ඕකේ ජෙනුයින් පාට් එක තියෙනවා. බය වෙන්න එපා. මං ගාව ජෙනුයින් පාට් එක තියෙනවා. 2024 මේ මැනුෆැක්චර් කරපු පාට් එකම තියෙනවා මං ගාව. ඩේට් එකත් ඒකේ මේ කන්ෆර්ම් කරලා තියෙන්නේ 2024 කියලා. මේ පොඩ්ඩක් ඉන්න කෝල් එක. මේ මොකද්ද? එතකොට ඒ කොහොමද ප්‍රයිස් කොහොමද මේ කොහෙද තියෙන්නේ ෂොප් එක? පිළියන්දල තියෙන මල්ලි කැෂ් බෑවේ. එන්න කලින් ඇපොයින්ට්මන්ට් එකක් දාලා ආවොත් ඒ වෙලෙම කරගෙන යන්න පුළුවන්, තියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් පැයක් වගේ ඇතුළත ටීවී එක හදාගෙන යන්න පුළුවන්, ඩිස්ප්ලේ එක රිප්ලේස් කරගෙන. ඔයාලට සාමාන්‍යයෙන් එන්න පුළුවන් දවස් උදේ 10න් පස්සේ මට කෝල් කරලා එදා දවසේ වෙලාවක් වෙන් කරගත්තාම සාමාන්‍යයෙන් ඔයාට එදා දවසේම කරගෙන යන්න පුළුවන්. මේ රස අඩු වෙන එකක් නෑ නේද? මොකද ඊට කලින් අර නෑ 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 මල්ලි ජෙනුයින් පාට් එක තියෙනවා මං ගාව. ඔයා බය නැතුව එන්න මං ගාව බඩු තියෙනවා. හරි. ඒකට ඔයා කිසි දෙයකට බය වෙන්න එපා. DU 7000 ඔයාගේ තියෙන්නේ DU 7700 නේ. ඔව් ඔව්. DU 7700 genuine part එක තියෙනවා, බය වෙන්න එපා. Samsung DU 7700 මං ගාව අඟල් 55 ජෙනුයින් පාට් එක තියෙනවා, බය නැතුව එන්න. හරි. මේ ඇඩ්වාන්ස් එකක් ගෙවන්න මොනවද? නෑ, ඇඩ්වාන්ස් කිසිම එකක් අවශ්‍ය වෙන්නේ නෑ. ඔයා එන්න පුළුවන් දවස් උදේ 10න් පස්සේ මට කෝල් එකක් දීලා ඇපොයින්ට්මන්ට් එකක් දාගන්න. මෙහෙ ඕන තරම් ස්ටොක්ස් තියෙනවා, බය නැතුව එන්න. හරි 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 ඕකේ. මේ කතා කරපු කස්ටමර්ගේ ටීවී එක ඔයාලට කෝල් රෙකෝඩින් එකේ ඇහෙන්නේ නැතිනේ. ඒ කස්ටමර් ඩිස්ප්ලේ එක බලන්න ගිහිල්ලා ඒ ගියපු තැන් වලින් කියලා තියෙන ඒවා. ඒ නිසා ඒ කස්ටමර්ට අපි ළඟ ඩිස්ප්ලේ එක තියෙනවා කියලා කිව්වත් ෂුවර් නෑ. ඉතින් අපිට වඩා ටීවී රිපෙයාරින් වලට හොඳ තැන් ඇති. අපි ළඟ නැති ටීවී බෝඩ් එහෙම තියෙන තැන් ඇති ලංකාවේ. හැබැයි 100% ෂුවර් අපි ළඟ තියෙන පැනල් ස්ටොක් එකට ගහන්න ලංකාවේ තැනක් නෑ. පරණ හොයාගන්න අමාරු සමහර ටීවී පැනල් ඇරෙන්න අනිත් ඕනම පැනල් එකක් අපි ළඟ තියෙනවා. ඉතින් ඔයාගෙත් තියෙනවා නම් පැනල් නෑ කියලා අයින් කරපු ටීවී හරි ස්ටොක් වෙනකල් මාසයක් දෙකක් ඉන්න කිව්ව ඒවා හරි තියෙනවා නම් අපිට කෝල් එකක් දීලා පැනල් එක තියෙනවද කියලා. අපේ ෂොප් එක තියෙන්නේ පිළියන්දල. එන්න කලින් අපිට කෝල් එකක් දීලා වෙලාවක් වෙන් කරගෙන එන්න.